අයිබෝවන් ඔබ සියලු දෙනාටම අද අපි සූදානම් වෙන්නේ ඔයාලා හැමෝම දන්නවා වර්තමානයේ වෙද්දී අප සියලු දෙනාටම ඔන්ලයින් මෙතඩ් එක ඔස්සේ ඉගෙන ගන්න වෙලා තියෙනවා. ඒ වගේම වැඩ කර ගන්න වෙලා තියෙනවා. ඉතින් මේ ඔන්ලයින් ලර්නින් මෙතඩ් එකදී ගුරුවරුන්ට ඒ වගේම ළමයින්ට ශාලා ගැටලු රාශියක් මතුවලා තියෙනවා. ඉතින් මේ ගුරුවරුන්ට සහ ළමයින්ට මතුවලා තියෙන ගැටලු හම කරගන්න හොඳම මෙතඩ් එකක් තමයි Google Classroom කියන platform එක තමගේ අධ්‍යාපන කටයුතු වලට යොදා ගන්න එක. ඉතින් මේක කොහොමද ගුරුවරු පාවිච්චි කරන්නේ? සාමික ළමයාට කොහොමද මේක එක්ස්පීරියන්ස් එක? ඒ වගේ දේවල් තමයි අද කතා කිරීමට සූදානම් වෙන්නේ. ඒදී ඔයගොල්ලන්ට ප්‍රධානම කරලා කරන ළමයින්ට හෝම්වර්ක් වගේ දේවල් කොහොමද හරියට දෙන්නේ? ඒ වගේ දේවල් ගැන අපි අද දවසේදී කතා කරනවා. සෙනාව මේක දිසින්නේ Knowledge Channel YouTube channel සමග. Knowledge with Chanul, your knowledge improver. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ Google Classroom එක අපි මෙතනදී හදාගන්නේ සහ මේකෙන් අපි වැඩ කටයුතු සිද්ධ කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් අද දවසේදී මම මේ සිදු කරන වීඩියෝ එක විශේෂයෙන්ම අපේ ගුරු මෑණිවරුන්ට සහ පියවරුන්ට ඉතාමත් වැදගත් වෙනවා. ඒකට හේතුව වශයෙන් ගත්තොත් මේකෙදි හැකියාවක් තියෙනවා අපිට ළමයින්ගේ වැඩ ඉතාමත් හොඳින් අධීක්ෂණය කරන්න. මේකදී අවස්ථාව උපරිමයටම ඔයගොල්ලන්ට ලබා දීලා තියෙනවා. ඒ වගේම මෙතනදී පේපර්ස් වගේ ඔයගොල්ලෝ ඔන්ලයින් පේපර්ස් වගේ ලබා දෙනකොට හරිම විදියට ටයිම් කරලා ලබා දෙන්න හැකියාව ඔයගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් වාසි තියෙනවා මේකට අපේ ගුරු මෑණිවරුන් සහ පියවරුන් මේක භාවිතා කළොත්. ඉතින් ඒ වගේම මේක අද දවසේ මේ වීඩියෝ එක අපිට ඉතාමත් අපේ ස්ටුඩන්ට්ස් ලටත් ගොඩක් වැදගත් වෙනවා. මොකද ඉතින් මේක ජොයින් වෙන විදිහ ඒ ඔක්කොම අද දවසේ වීඩියෝ එකේදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ නම ක්ලාස්රූම් කියලා තිබ්බට අපිට මේක බිස්නස් එකකටත් යොදා ගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද කියලා ගත්තොත් අපිට පුළුවන් මේකෙදී sheets docs slides වගේ share කරන්න ඒ වගේම ඔයගලන්ට අවශ්‍ය ගොඩක් දේවල් මේකද share කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක නිසා මේ තුන් කොටසට ඉතාමත් අධික වීඩියෝ එකක් තමයි මම ඉදිරිපත් කරන්නේ. ඉතින් මේ තුන් කොටස ආයෙත් නැති සියලු දෙනාට අද දවසේදී මේ වීඩියෝ එක ඉතාමත් වැදගත් වෙනවා. හරි අපි බලමු දැන් කොහොමද මේ Google slide මේ Google Classroom එකට log වෙන්නේ කියලා. අපිට මුලින්ම හැකියාවක් තියෙනවා Classroom කියලා Google එකේ search කරන්න. Classroom එහෙම සර්ච් කරලා පස්සේ මුලින්ම සෝට් එක ආන්නේ Google Classroom link එක. ඉතින් අපිට මේ විදිහට log වෙන්න හැකියාවක් තියෙනවා. ඇත්තටම මේ Classroom එකේ ගොඩක් වැදගත් වෙන්නේ මේකට Google විසින් හදපු Google Docs slide sheets වගේවා support කරන නිසාමයි. හරි අපිට මේකට log වෙන්න තියෙන තව ක්‍රමයක් තමයි link එක ගන්න එක. ඉතින් මම link එක පහළ description එකේ දාන්න. දැන් මම මේ link එක ගන්නම්. ඔයගොල්ලන්ට පේන ඇති මේක තමයි link එක. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට log වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතන 9 තියෙන icon එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට හැකියාවක් තියෙනවා මෙතනදී classroom select කරලා ඒකට log වෙන්නත් ඔයගොල්ලන්ට හැකියාවක් තියෙනවා. ඉතින් classroom ගැන ඉතාමත් වැදගත් දෙයක් ගුරු බවකට ඒ වගේම අපේ ශිෂ්‍යයට business managerට මෙතනදී ගොඩක් improvements ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. ළමයා මොකක් හරි වැඩක් කරලා එයාට මේකට ෆොටෝ ගහලා මේකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් මෙතනදී අපි සිද්ධ කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද හැම දෙයක්ම ඉස්සරහට කරන්න කියලා අපි සාකච්ඡා කරමු. හරි අපි දැන් බලමු කොහොමද අපි Google Classroom එක තුළ classroom එකක් create කරගන්නේ කියලා. ඉතින් මෙතනදී අපි මේ add sign එකට click කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන create class කියන කුඩ අපි යොබන්න ඕනේ. එහෙනම් බෝඩට පස්සේ මේගොල්ලෝ අපිට pop up message එකක් ලබා දෙනවා. Using classroom at school or university with students කියලා. අපිට මෙතනදී ටික් කරන්න වෙනවා. මම මේ උඩ notice එක click මේ කියුවා. මම මේක understand එක මම මේක තේරුම් ගත්තා. මම මේක පාවිච්චි කරන්නේ classroom එකක් විදිහට. නමුත් school or university with students ලට නෙමෙයි කියලා. ඉතින් ඇත්තටම මෙතනදී අපිට ටික් නොකර බෑ. මොකද අපිට මෙතන ටික් නොකළොත් අපිට සිද්ධ වෙන අනිවාර්යයෙන්ම Google Workspace for Education කියන එකට sign in වෙන්න. ඇත්තටම ඒකට sign in වෙන්න පුළුවන් වෙන්නේ අපිට වෙබ්සයිට් එකක් තිබුණොත් පමණයි. ඉතින් අපිට වෙබ්සයිට් එකක් නැති නිසා අපිට සිද්ධ වෙනවා මේක ටික් කරලා
continue කියන එක ක්ලික් කරන්න. මෙතන තමයි අපේ ගුරු මෑණිවරුන් සහ පියවරුන්ට අතිශයින්ම වැදගත් වෙන කොටස තියෙන්නේ. මෙතනදී අපේ ක්ලාස් එකට අවශ්‍ය නේම් එක දෙන්න ඕනේ. ඉතින් මම මෙතනදී අපේ නේම් එක විදියට මම දෙනවා coding class කියලා. මෙතනදී ඔයගලන්ට ඕන දෙයක් දෙන්න පුළුවන්. ඕනනම් coding class ඔයගලන්ගේ පන්තියක් තියෙනවා නම් ඒ විදිහට එහෙම නැත්නම් ඒ ඕන දෙයක් ඔයගලන්ට මෙතන ටයිප් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනදී මම section එක විදිහට දෙන්නම්. primary කියලා. ඉතින් මේ section එක ඔයගලන්ට අවශ්‍ය විදිහකට වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපේ ගුරු මෑණිවරුන්ට සහ පියවරුන්ට සබ්ජෙක්ට් එක මෙතන රික්වයර්ඩ් කරලා නැති වුණාට අනිවාර්යයෙන්ම ටයිප් කරන්න සිද්ධ වෙනවා. මොකද ළමයාට මෙතනදී සබ්ජෙක්ට් එක නැතිවුණොත් ඒකට ළමයාට විවිධ අපහසුතා එන්න පුළුවන් මේක කරගෙන යද්දී. ඉතින් ඒක අනිවාර්යයෙන්ම සබ්ජෙක්ට් එක ටයිප් කරන්න මම දැන් දෙනවා කෝඩින් කියලා. හරි ඊට පස්සේ මම මෙතනදී රූම් එක විදිහට දෙනවා 5A කියලා. ඉතින් මේකත් රික්වයර්ඩ් ක්වෙස්චන් එකක් විදිහට නෙමෙයි මේගොල්ලෝ දීලා තියෙන්නේ. ඉතින් අපිට නමුත් අපිට සිද්ධ වෙනවා මේක දැන් ටයිප් කරන්න නැත්නම් මම කලින් කිව්වා වගේම අපිට මෙතනදී ළමයාට විවිධ අපහසුතාවලට ලක් වෙන්න පුළුවන්. මෙතනදී අපි රූම් එක ටයිප් කරනවා. ඊට පස්සේ අපි මේ විදිහට ක්‍රියේට් කියන එක ඔබන්න ඕනේ. ඊට පස්සේ Google විසින් අපිට මේ ක්ලාස්රූම් එක ක්‍රියේට් කරලා දෙනවා. මේගොල්ලෝම තීම් එකක් දාලා ඒ වගේ අපිට ක්ලාස්රූම් එක මේගොල්ලෝ ක්‍රියේට් කරලා දෙනවා. හරි දැන් මේ තියෙන්නේ අපේ කෝඩින් ක්ලාස් එකේ ෆස්ට් ඉන්ටර්ෆේස් එක. ඉතින් අපිට හැකියාවක් තියෙනවා මෙතනදී අපේ තීම්ස් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම යම් දේවල් ඉනවුන්ස් කරන්න පුළුවන්. ක්ලාස් වලට ගිහින් ළමයින්ට වැඩ දෙන්න පුළුවන්. පීපල් වලට ගිහින් ළමයින් වැඩ කරන්න පුළුවන්. මාක්ස් වලට ගිහින් ළමයින්ගේ මාක්ස් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් මේකදී අපිට කිරීමට හැකියාවක් තියෙනවා. ඉතින් මුලින්ම අපි බලමු මේ කෝඩින් ක්ලාස් එකේ තීම් එක අපි කොහොමද වෙනස් කරන්න කියලා. ඉතින් මෙතනදී අපිට පුළුවන් අපි අප්ලෝඩ් ෆොටෝ එකක් ඇඩ් කරන්න. ඒ කියන්නේ කම්පියුටර් එකේ තියෙන ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරලා මෙතන ඇඩ් කිරීමේ හැකියාවකුත් තියෙනවා. නමුත් මම නම් ඒක රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මෙතනට මේගොල්ලෝ දීලා තියෙන තීම්ස් මෙතනට ෆිට වෙන විදිහට ඒ වගේම මෙතනට ෆිට වෙන විදිහට මේගොල්ලෝ හදලා දීලා තියෙනවා. ඉතින් මේක නිසා අපි මෙතන select theme කියන එක උඩ ක්ලික් කරමු. මේක ක්ලික් කරලා පස්සේ මේගොල්ලෝ අපිට ලබා දීලා තියෙන මේ වගේ තීම්ස් රාශියක් ගොඩක් තීම්ස් රාශියක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මම මෙතනින් තෝරගන්නවා මෙන්න මේ තීම් එක. කලින් තිබ්බ මේ තීම් එකයි. ඉතින් මම කෝඩින් ක්ලාස් එක නිසා මෙන්න මේ තීම් එකම තෝරගන්නවා. හරි. දැන් ඉමේජ් එක වෙනස් වුණා. හරි. අපි දැන් බලමු. දැන් මේ ක්ලාස් රූම් එකේ තාම ළමයි නැහැ. ඉතින් අපි දැන් බලමු කොහොමද අපි මේ ක්ලාස් රූම් එකට ළමයින්ව ඇඩ් කරගන්නේ කියලා. මුලින්ම අපිට සිද්ධ වෙනවා මේ people කියන එකට යන්න. people කියන එකට ගියාට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් දක්වන්නට පුළුවන්. මෙතනදී මම පොඩ්ඩක් describe කරොත් මෙතන උඩම තියෙනවා teachers ලාගේ නම් list එක. ඒ වගේම මෙතන යට තියෙනවා students ලාගේ නම් list එක. ඉතින් මෙතනදී ඔයගලන්ට හැකියාවක් තියෙන උපරිම teachers ලා 10 දෙනෙක් ඇඩ් කරන්න විතරයි. ඉතින් ඒ වගේම students ලා 100ක් 1000ක් විතර අපිට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට ස්ටුඩන්ට් කෙනෙක් ඇඩ් කරන්න නම් මේ පර්සන් කෙනෙක් එක්ක ඉන්න ඇඩ් සයින් එකට අපිට ක්ලික් කරන්න සිද්ධ වෙනවා. ඉතින් අපිට ගුරු මෑණිවරුන් සහ පියවරුන්ට සිද්ධ වෙනවා මෙතනදී ළමයාගේ ඊමේල් එක ටයිප් කරන්න. ඉතින් මම මෙතනදී මගේ ඊමේල් එක දෙන්නම්. මම මෙතන දෙනවා මගේ ඊමේල් එක. මම මගේ ඊමේල් එක ලබා දුන්නා. ඉතින් මේ ඊමේල් එක ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙතනින් සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන්ට අවශ්‍ය නම් තවත් ඊමේල්ස් මෙතන ගහන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන අපි ඉන්වයිට් කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඉන්වයිට් කියන එක ක්ලික් කරලා පස්සේ මෙන්න මේ ස්ටුඩන්ට් මේ ඉන්විටේෂන් එක ගිහින් තියෙනවා. ඉතින් අපේ ගුරු මෑණිවරුන්ට සහ පියවරුන්ට තවත් අවශ්‍ය නම් ගුරු මෑණිවරුන් හෝ පියවරුන් ඇඩ් කරගන්න අපිට මේ ටීචර්ස් කියන එකට ගිහින්
මෙන්න මේ පර්සන් කෙනෙක් එක්ක ඉන්න ඇඩ් සයින් එක උඩ තියෙන ඇඩ් සයින් එක උඩ ක්ලික් කරලා අපිට පුළුවන් ටීචර්ගේ ඊමේල් එක තියලා ටීචර්ව ඇඩ් කරගන්න. අන්න මෙතන ඊමේල් එක දෙනවා. හරි මම දැන් මෙතනදී මගේ ඊමේල් එක ලබා දුන්නා. තවත් ටීචර්ස් දාපරිම 10කට යටත් මෙතනදී ඕන තරමක් අපිට ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතන දැන් ඉන්වයිට් කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මේ ටීචර්ටත් ඉන්විටේෂන් එක යනවා. දැන් අපේ ගුරු මැරියුන්සා පියුරන් හිතන්නට පුළුවන්. දැන් මට මේ ඊමේල් ආවව ඉන්න එක ගොඩක් කරන්න අමාරුයි. ගොඩක් ළමයි ඉන්නවා. ළමයි ඒක නිසා අපිට ඒකට විසඳුමක් විදිහට මේ Google ලා දීලා තියෙනවා මේ ස්ට්‍රීම් එකේ ක්ලාස් කෝඩ් එකක් කියලා එකක්. ඉතින් මේ ක්ලාස් කෝඩ් එකකින් අපිට හැකියාවක් තියෙනවා මේ ක්ලාස් කෝඩ් එකේ ළමයින්ට යවලා ඒකෙන් ළමයින්ට ඒ ක්ලාස් කෝඩ් එක අපේ ක්ලාස් රූම් එකට ගහලා මේ ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන් හැකියාව මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා copy invitation link කියලා එකක්. ඉතින් මේක ක්ලික් කරලා ඔයගලන්ට හැකියාවක් තියෙනවා WhatsApp එකට හරි Telegram ඒ වගේ Viber ඒ වගේ ඕන platform එකකට ගිහින් ළමයින්ට මේක යවන්න. ඉතින් ළමයින්ට මේක යවුවට පස්සේ ළමයින්ට හැකියාවක් තියෙනවා එක්කෝ මේ කෝඩ් එක ගහලා නැත්නම් ඉන්විටේෂන් ලින්ක් එක ඔබලා මේකට ලොග් වෙන්න. ඉතින් අනිවාර්යයෙන්ම ළමයින්ට Google account එකක් තිබීම අනිවාර්ය වෙනවා මෙතනදී. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරලා තිනවා කොහොමද Google account එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ බලලා නැත්නම් මෙන්න මෙතන තියෙන උඩ තියෙන ටැග් එක උඩ බලන්න. ඉතින් ටැග් එකේදී මම දාලා තියෙනවා කොහොමද මේක අපි කරන්නේ Google account එකක් හදාගන්නේ කියන එක ගැන. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ link එක අරන්න පුළුවන්. හරි අපි දැන් බලමු ළමයි 3 දෙනෙක් 4 දෙනෙක් ඇඩ් කරගත්තට පස්සේ මේක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. හරි මම තව ළමයි 3 දෙනෙක් විතර ඇඩ් කරගත්තා මෙතනට. හරි අපි බලමු දැන් මේ ළමයි 3 දෙනෙක් සහ ටීචර්ස්ලා දෙන්නෙක් එක්ක කොහොමද මේක අපි හැන්ඩල් කරන්නේ කියලා. අපිට හැකියාවක් තියෙනවා මේ ස්ට්‍රීම් එකට ගිහින් මේගොල්ලන්ට අවශ්‍ය announcements වගේ දේවල් දෙන්න. ඉතින් ඔයගොල්ලෝ Zoom නම් මේක කරන්නේ. ඉතින් අපේ ටීචර්ස්ලාට හැකියාවක් තියෙනවා මෙන්න මේ announce something to class කියන එක ඔබලා ටීචර්ස්ලාගේ ක්ලාස් එකේ ලින්ක් එක මෙතනට පේස්ට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක අදාළ වෙන්නේ දැන් මම මෙතනට මේක hello කියලා ගහන්නම්. ඉතින් මේක අදාළ වෙන්නේ මේ ක්ලාස් එකට විතරම නම් අපිට මේ කෝඩින් ක්ලාස් දෙකක් තියෙනවා මෙතනදී. එතකොට මේ කෝඩින් ක්ලාස් එකේදී ඔයාගේ ක්ලාස් එක ක්ලික් කරලා ඉවරලා හරියටම ඒකට විතර නම් යන්න ඕනේ මේ විදිහට ටික් කරලා තියෙන්න ඕනේ. එහෙමත් නැත්නම් අපි ගුරු බෞද්ධන්ට අවශ්‍ය නම් ගුරු බෞද්ධන් උගන්වන තවත් ක්ලාස් එකකට යවන්න මෙතනදී මේ අනිත් ටික් එකත් ක්ලික් කරන්න ඕනේ. ඉතින් මම මෙතන අනිත් ටික් එක ක්ලික් කරන්නේ නැහැ. අවශ්‍ය නම් අපිට ක්ලික් කිරීම හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපිට හැකියාවක් තියෙනවා මේ all students කෙනෙක් ක්ලික් කරලා මෙතනදී අපිට අවශ්‍ය ස්ටුඩන්ට්ස් ලට යවන්න. ඉතින් මෙතනදී අපිට මේ Chanul ගමකට විතර නම් යවන්න ඕනේ. අපි මේ all students කෙනෙක්ගේ තියෙන ටික් එක අයින් කරලා මේ Chanul ගමගේ කියන ස්ටුඩන්ට් විතරක් අපි මේ විදිහට ටික් කරගන්නවා. මම දැන් මෙතනදී all students කෙනෙක් දෙනවා. ඊට පස්සේ අපිට හැකියාවක් තියෙනවා මෙතනදී Google Drive link එකක්, වගේ link එකක්, file එකක්, YouTube video එකක් වගේ ඒවා මෙතනට add කරන්නත් අපිට හැකියාවක් තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් මේ hello කියන එකට formatting add කරන්න, bold කරන්න පුළුවන්, Italian කරන්න පුළුවන්, underline කරන්න පුළුවන්. ඒ වගේම අපිට හැකියාවක් තියෙනවා bulleted list එකක් add කරගන්න. මම දැන් මෙතනදී 1 2 කියලා එකක් add කරගන්න. ඊට පස්සේ අපිට මේ Google අවස්ථාව ලබා දීලා තියෙනවා. මේ ඔක්කොම අපි දාපු formatting එකපාරෙම අයින් කරගන්න. hello කියන එක දැන් තිබ්බ ඔක්කොම formatting අපි අයින් කරගත්තා. ඊට පස්සේ අපි දැන් මේ කතා කරමු මේ post එක ගැන. අපිට පුළුවන් දැන් මේ වෙලාවෙම මේක post වෙන්න ඕන නම් මෙන්න මේ post කියන බටන් එක ක්ලික් කරන්න. එහෙම අපේ මේ වෙලාවෙම post වෙන්න ඕන නැත්නම් අපිට වෙන වෙලාවක schedule කරන්න ඕන නම් අපිට හැකියාවක් තියෙනවා මේ ටික් තුන මේ මෙතන තියෙන ටික් එක ක්ලික් කරලා
මේ ෂෙඩියුල් කෙනෙකුට ගිහින් මෙතනදී අපේ වෙලාව දිනය සහ වෙලාව ලබා දෙන්න. ඉතින් මම මෙතනදී දිනය හෙට විදිහට ලබා දෙනවා. ඒ වගේම දවස වෙලාව මම ලබා දෙනවා උදේ 6ට. දැන් මම මේ විදිහට ෂෙඩියුල් කෙනෙක් ක්ලික් කරනවා. හරි දැන් මේ announcement එක පේන්නේ මේ අපිට විතරයි ළමයාට පේන්නේ මේක උදේ 6ට. මේක ළමයාට උදේ 6ට පේනවා. ඉතින් කිසිම ස්ටුඩන්ට් කෙනෙකුට දකින්න බෑ මේක උදේ 6 වෙනකම්ම. ඉතින් අපිට මේ Google Classroom ගැන කතා කරනවා නම් එපිසෝඩ් 4ක් 5ක් විතර අපිට කරන්න සිද්ධ වෙනවා. තාම ස්ට්‍රීම්ස් දෙකක් ගැන කතා කරේම නැහැ. ඉතින් අපිට ගොඩක් එපිසෝඩ්ස් ගන්නක් යයි මේ සම්බන්ධ සම්පූර්ණයෙන්ම පැහැදිලි කරන්න. ඉතින් අපි subscribe කරන්න, like කරන්න, share කරන්න. ඒ වගේ මේ episodes ටිකටම ගන්න ඕන නම් අපි subscribe කරලා පස්සේ bell icon එක tap කරලා යන්න අමතක කරන්න එපා. ඉතින් අපි නැවත හමු වෙමු අලුත්ම වීඩියෝ එකකින්. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි.